සංගකාර ජාතික කණ්ඩායමට එන කාලේ ක්‍රිකට් රසිකයෝ සංගායනාවට වැඩි කැමැත්තක් තිබුණේ නැහැ. ඒකට හේතුව තමයි සංගාවම කළුවිතාරණගේ තැන අහිමි වෙන එක. කළුවිතාරණට ඒ තරම් ජනතාව ආදරය කළා වගේම කළුවට කැපිල්ලක් තියෙනවා කියලා ඒ දවස්වල තිබුණු කතාවත් එක්ක තමයි සංගකාර කළුගේ තැන ගන්නවට ගොඩක් අය අකමැති වුණේ. කොහොම හරි 2000 අවුරුද්දේ පාකිස්තානයේ සහ දකුණු අප්‍රිකාවේ එක්ක ලංකාවේ තිබුණු තුන්කොන් තරගාවලියේදී සංගකාර ශ්‍රී ලංකා කණ්ඩායමට කැඳවන්න ක්‍රිකට් බලධාරීන් තීරණය කරලා තිබුණා. තරගයේ තිබුණේ ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී කාසිවාසී දිනපු නායක ජයසූරිය මුලින් පන්දු යවන්න තීරණය කළා. සමත්ගේ තීරණය සාධාරණයක් කළ නුවන් සොයිසා ප්‍රමුඛ පන්දු යවන්න පාකිස්තාන කණ්ඩායම ලකුණු 53ක් වෙදී ප්‍රබල ක්‍රීඩකයෝ 6ක්ම ක්‍රීඩාගාරයට යවන්න සමත් වුණා. පාකිස්තානයේ වැඩිම ලකුණු ලාභය වෙමින් ඉන්සමම් නොදෙවි ලබාගත් ලකුණු 83ත් එක්ක නියමිත පන්දු වාර 45 අවසන් වෙද්දී පාකිස්තානයේ ලකුණු 164ක් අඩළු 8කට ලබා ගන්න සමත් වුණා. තරගයේ එක් දින වරම් දිනපු සංගා මොහමඩ් යූසුප් දවා ගන්න උඩ පන්දුවක් ලබා ගන්නත් සමත් වුණා. ශ්‍රී ලංකා කණ්ඩායමේ සාර්ථක පන්දු යවන්නා වූ නුවන් සොයිසා ලකුණු 34කට කඩළු 4ක් දවා ගන්න සමත් වුණා. ලංකාව ලකුණු 165ක් අඹා යන්න ආපු ගමනේ කණ්ඩායමේ ආරම්භයේ තරම් සාර්ථකුනේ නැහැ. ලකුණු 20ක් වෙද්දී අවශ්‍ය ගුණවර්ධනත් සමත් ජයසූරියත් දෙන්නම ක්‍රීඩාගාරයට යවන්න වකා යුනිට් සමත් වුණා. ඊට පස්සේ සාර්ථක ඉනිමකට මුලපුරමින් හිටපු මහලගේ කඩුලක් දවා ගන්න රසක් සමත් වුණා. ඒ වෙද්දී ලංකාවේ ලකුණු පූර්ව සටහනුනේ 65ට කඩුලු 3ක් විදිහට. එතන ඉඳලා ජයග්‍රහණයට අවශ්‍ය කරන ලකුණු වේගයත් රඳවාගෙන ලකුණු 66ක අගනා සම්බන්ධතාවයක් ගොඩනගන්න එදාම ජාත්‍යන්තරයක් දින පිටියට ආපු සංගක්කාරයි අංක 3 ප්‍රතිකරුමාවන් අතපත් වී සමත් වුණා. මේ සම්බන්ධතාවයේ බිඳ වැටුනේ සංගා ලකුණු 35කට දුවද්දී දෙවියාමත් එක්ක. සංගාගේ එදා ඉනිමට දර්ශනීය 4x4 එල කරන්නත් ඔහු සමත් වුණා. සංගගේ මේ ඉනිමයි අතපත්තු ලබාගත් ලකුණු 62ත් එක්ක ඒ තරගයේ කඩලු 5කින් ජය ගන්නත් ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. ඔය විදිහට ප්‍රේක්ෂක ආදරයක් නැතිව එක් දින වරම් ලබාගත් සංගා සමුගත්තේ ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් වැඩිම එක් දින ලකුණු ගත්ත ප්‍රතිකරු බවට පත් වෙලා ප්‍රේක්ෂක ඇසට කඳුලකුත් එකතු කරලා. ක්‍රිකට් පිටියේ සිදුවන මෙවැනි සුවිශේෂී දේ බලන්න ඔබ තවමත් අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම වීඩියෝට පහලින් තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්නත් යාළුවෙකුට බලන වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකා තුලින් ඔබට සුබ දවසක්.